ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයගොල්ලෝ හැමෝටම අදත් ඔයගොල්ලන්ට අරගෙන ආවේ ඔයාලා ඉල්ලපු වීඩියෝ එකක් තමයි මේක සුදු ආප්ප හදන හැටි විශේෂයෙන්ම බාස්මති හාල් වලින්. ඉතින් ගොඩක් කාලෙ ඉඳලා මේ වීඩියෝ එක ඉල්ලලා තිබ්බා. මගේ සහෝදරයෝ පවා පිට රටේ ඉන්න සහෝදරයෝ පවා කියලා තිබ්බා ඉක්මනින්ම ආප්ප හදාගන්න වීඩියෝ එකක් අරන් එන්න කියලා සුදු ආප්ප හදන හැටි. ඉතින් මම අරගෙන ආව ඔයගොල්ලන්ට බාස්මති හාල් වලින් සුදු ආප්ප හදන හැටි ඊටාම අඩුම වියදමකින් පහසුවෙන්ම හදාගන්නේ කොහොමද කියලා බලන්න අපි යමු වීඩියෝ එකට. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා බාස්මති හාල් ග්‍රෑම් 500ක් සහ පොල් කිරි කෝප්ප 3ක්. ඉතින් ඔයාලට පුළුවන් පොල් පවුඩර් එක උනත් අරගෙන දිය කරලා අරගන්න. මම ඉතින් එහෙම තමයි ගත්තේ. ඒ වගේම මේකට සීනි මේස හැඳි දෙකක් සහ රස යන ලුණු අවශ්‍ය වෙනවා. ඊට අමතරව ඊඩ්ස් මේස හැඳි එකක් අවශ්‍ය වෙනවා. හාල් ග්‍රෑම්ස් 500ට පාම් පිටි ග්‍රෑම්ස් 250ක් එකතු කරගන්නවා. ඉතින් එතකොට තමයි හරි විදියට මේ වගේ ලස්සනට අපිට ආප්ප ටික ලබා ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන බාස්මති හාල් ග්‍රෑම්ස් 500 මම මේක සම්පූර්ණම දවසක් වතුර පෙඟෙන්න තියෙනවා. මේක ටිකක් හයි අහලා. ඉතින් හොඳට දවසක් පෙඟෙන්න තිබ්බම තමයි අපිට අවශ්‍ය විදියට මේක බ්ලෙන්ඩ් කරගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව මේක බ්ලෙන්ඩ් කරන වෙලාවට ගාගත්තු පොල් කෝප්පයක් අපිට අවශ්‍ය වෙනවා. මේ තියෙන්නේ දවසකට පස්සේ හාල් ටික හොඳට පෙඟිලා පැය 24ක් පෙඟෙන්න තියලා ඊට පස්සේ මේක වතුර බේර ගන්නවා. ඉතින් වතුර යන්තම් තිබුණට කමකුත් නැහැ. 4-5 වතාවක් හොඳින් හොද ගන්න ඕනේ. ඊට පස්සේ මම මේ විදියට හාල් ටික බ්ලෙන්ඩර් එකට එකතු කර ගන්නවා. ඒ වෙලාවෙම තමයි අවශ්‍ය සියලුම දේවල් මේකට එකතු කරගන්නේ. ලුණු විතරක් ඔයාලා මේ වෙලාවේ එකතු කරගන්න එපා. අනිත් හැම දෙයක්ම පාම් පිටි ග්‍රෑම්ස් 250 එකතු කරගත්තා. හාල් එකතු කරගත්තා. ඊට අමතරව පොල් කෝප්පයක් මේ වෙලාවේ ගාගත්තු පොල් කෝප්පෙකුත් මම එකතු කරගන්නවා. ඒ වගේම පොල් කිරි මේ වෙලාවේ හොඳටම උක්කු පොල් කිරි තමයි එකතු කරගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අවශ්‍ය පදම බලලා පොල් කිරි එකතු කරගන්න. රසය පදම සාමාන්‍ය පොල් කිරි කෝප්ප උක්කු පොල් කිරි කෝප්ප 3ක් ඔයගොල්ලෝ ලෑස්ති කරලා තියාගන්න. පාම් පිටි ටික සහ ඊඩ්ස් ටිකත් මේ වෙලාවෙම ඔන්න එකතු කරගත්තා. මේ තියෙන ඊඩ්ස් ඉතින් මේස හැඳි එකක් අවශ්‍යයි මේ ප්‍රමාණයට. දැන් මේක මම හැන්දකින් ටිකක් කලවම් කරගන්නවා මේ බ්ලෙන්ඩර් එක ඇතුළෙම. මොකද මේකේ පාම් පිටි දාන නිසා සමහර විට මික්ස් කරනකොට ටිකක් කරදරයි. ඒක නිසා මොකද වැඩියෙන්ම මෙතන වතුර මිශ්‍රණයකුත් නැහැ. පොල් කිරි තමයි තියෙන්නේ. ඉතින් මේ විදියට කලවම් කරගෙන ඊට පස්සේ තමයි මම බ්ලෙන්ඩ් කරගන්නේ. මේ ටිප්ස් වලට ඔයගොල්ලන්ට මේ මිශ්‍රණය හදාගත්තොත් කිසිම කරදරයක් නැතුව හොඳ ආප්ප මිශ්‍රණයක් හදාගන්න පුළුවන්. මේ වගේ බ්ලෙන්ඩර් එකකින් ඔයගොල්ලන්ට ක්‍රියා කරන විදියත් මෙතනින් බලා ගන්න. මෙතන තියෙන ස්ටාර්ට් බටන් එක තමයි ස්ටාර්ට් කරලා අවශ්‍ය ප්‍රමාණයට වේගයෙන් තියලා ඊට පස්සේ ස්ටාර්ට් කරන්නේ. මේක ඉතාම හොඳ බ්ලෙන්ඩර් එකක්. ඉතින් මේ විදියට ඔයගොල්ලන්ට පුළුවන් හොඳ මිශ්‍රණයක් ලබා ගන්න මේ જાතියේ වර්ග එකක් පාවිච්චි කරනවා නම්. ඉතින් මම ඒකේ නම කියන්නේ නැහැ. නම කියන්න තහනම්. ඒක නිසා ඔයාලට මේකේ පින්තූරේ බලා ගන්න පුළුවන්. මේක ටිකක් අධික මිලෙන් එකක් සාමාන්‍ය බ්ලෙන්ඩර් එකට වඩා. ඔන්න ඉතින් දැන් අපේ මිශ්‍රණය හරි විනාඩි 3ක් වගේ තමයි බ්ලෙන්ඩ් කරගත්තේ. හොඳ උකු මිශ්‍රණයක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට කියන්න ඕන මේ බ්ලෙන්ඩර් එකෙන් සූප් එකක් උනත් හදාගන්න පුළුවන්. මේකේ කුක් කරන්න, අයිස් කරන්න හැම දෙයක්ම තියෙනවා. ඉතින් මේ බ්ලෙන්ඩරේනේ සාමාන්‍ය බ්ලෙන්ඩරෙන් උනත් ඔයගොල්ලන්ට මේක කරගන්න පුළුවන්. දැන් හොඳම මිශ්‍රණයක් අපිට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේක පැත්තකින් තියලා මේ වගේ වාදනයකට තියලා නයිලොන් එකකින් එහෙම නැතිනම් කවර් එකකින් පිඟානකින් ඕන එකකින් ඔයාලට පුළුවන් මේක වහන්න. මේ තියෙන්නේ හදලා පැත්තකින් තියලා පැය 6කට විතර පස්සේ. ඉතින් හොඳ මිශ්‍රණයක් ඇවිල්ලා තියෙනවා. ගානට පදම ආයේ පොල් කිරි එකතු කරන්න අවශ්‍යත් නැහැ. මෙන්න මේ පදමට තියෙන්න ඕන. සාමාන්‍යයෙන් ගොඩක්ම දියත් නැතුව ඝනකමත් නැතුව. ඊට පස්සේ මම තාච්චියේ පදම් කරගන්න මේ විදියට බිත්තර කහමදයක් බැද ගන්නවා. බිත්තර කහමදේ විතරක් කුකින් තෙල් වලට බැදලා ඊට පස්සේ මේ වගේ සුදු පාට රෙදි කෑල්ලකට තියලා පිරිසිදු රෙදි කෑල්ලකට තියලා ඒක කොට්ටනිය වගේ ඔතා ගන්නවා. ඊට පස්සේ තාච්චියේ පිය දාන්න ඕන. හැම ආප්පයක් ඉයනකොටම වගේ ඔයාලට පුළුවන් මේ තාච්චිය පිහ දැම්මම ආප්ප ටික හොඳට ගැලවෙනවා. ඊට පස්සේ මේ විදියට වටේ කරකවලා අඩු ගින්දරේ පියනෙන් වහන්න ඕන. මේක වහන්න වෙනම පියනක් තියෙනවා. ඉතින් ඒකෙන් වහලා විනාඩි 3ක් 2කමාරක් වගේ යනකොට අපිට
රසම රස හොඳ ක්‍රිස්පි ආප්පයක් ලබා ගන්න පුළුවන්. මේ තියෙන විනාඩි 1:00කට 2කට විතර පස්සේ ඉතින් ඔයාලට පේනවා හොඳට පිපිලා තියෙනවා ඔරිජිනල් ආප්ප විදියටම ලංකාවේ හදනවා වගේම බාස්මති හාල් වලින් ඔන්න හදාගෙන තියෙනවා. ඉතින් කැකුළු හාල් වලින් මීටත් වඩා රසට ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. කැකුළු හාල් ගන්න පුළුවන් නම් ඒ වගේ මේ විදියට හදා ගන්න. ඔන්න සම්පූර්ණ තාච්චිය මෙන්න මේ විදියට තමයි ගෑස් ලිපේ තියන්නේ. ඉතින් ලෙප ටිකක් ලොකුයි. පොඩක් හෙලවෙන ගතියක් තියෙනවා. ඒක නිසා ඇඩ්ජස්ට් කරලා තියාගන්න. ඉස්සර නම් අපේ අම්මලා දර ලිපේ තිබ්බේ ගල් 3ක් තියලා එහෙම ලිප හදපු එකක හොඳ ගානට තියාගන්න පුළුවන්. ඉතින් ගෑස් ලිපේ එක පුංචි තාච්චිය නිසා ඒක ගැළපෙන කොටස එකතු කරගන්න. මේ තියෙන්නේ හදාගත්තු ආප්ප හොඳ ක්‍රිස්පියට තියෙන ඔයගොල්ලන්ට පේනවා වාටිය හොඳට ඝනකමට කැඩිලා එනවා කරස් ගාලා. මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට ආප්ප ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේකට ලුණු මිරිසක් හදා ගන්න අවශ්‍යයි. ඒකට මම ලුණු ගෙඩියක් ටිකක් කුඩාවට කපා ගන්නවා. කපාගෙන ඒකට කෑලි මිරිස් සහ ලුණු එකතු කරලා මේ විදිහට ග්‍රයින්ඩ් කරගන්නවා. මේක කුඩු වර්ග ග්‍රයින්ඩ් කරන කොටස තමයි ඉස්සෙල්ලා පාවිච්චි කරපු බ්ලෙන්ඩර් එක නෙමෙයි මේ වෙන එකක්. ඉතින් ඒක තියෙනවා පුංචි කොටසක්. ඒකෙන් ඔයාලට මේ වගේ ලුණු මිරිස් හදා ගන්න පුළුවන් හරිම ලේසියෙන්. අවසානයේ දෙහි ටිකක් එකතු කරගන්න. ඔයාලට බිත්තර ආප්ප උනත් මේකෙන් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් බිත්තර ආප්පත් මේ විදිහටම බිත්තරයක් එකතු කරලා ආපහු හදා ගන්න පුළුවන්. විශේෂයෙන් මේක පිටරට ඉන්න අයගේ ඉල්ලීමක් මත තමයි මේ වීඩියෝ එක හැදුවේ. ඒ කියන්නේ බාස්මති හාල් වලින් ඕගොල්ලන්ට ඕනම තරම් මේ රටවල් වල අරාබි රටවල බාස්මති හාල් ගෙවල් වල තියෙනවා. ඉතින් අපේ සහෝදරයන්ට විදේශගත වෙලා ඉන්න අරාබි රටවල ඉන්න අයට මේ වීඩියෝ එක ෆලෝ කරන්න පුළුවන්. ලංකාවේ ඉන්න අයටත් කැකුළු හාල් යූස් කරලා මේ විදියට හදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකට අඩු වියදමින් අඩුම දේවල් ප්‍රමාණයකින් තමයි අරගත්ත ඔයගොල්ලෝ දැක්කා. ඔන්න ඉතින් ලුණු මිරිසත් රෙඩි. දැන් අපිට පුළුවන් ආප්පවල රස බලන්න. ඊට්ස් ටිකක් සහ හාල් ඒ වගේම පාන් පිටි ලුණු පොල් කිරි සීනි මේස හැඳි දෙකක් තමයි මේ ටිකට අවශ්‍ය වුණේ. ඉතින් ඔයගොල්ලෝ දැක්කා ඊටාම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් අඩුම වියදමකින් මුළු ගෙදරම අයට උදේ ආහාරය සකස ගන්න පුළුවන්. හැමෝම කැමති වෙයි. ඉතින් ආප්ප කන්න කවුරුත් අකමැති වෙන එකක් නෑ. ඔන්න ඉතින් මම රස බලන්න තමයි යන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තවත් අයට බලන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. හමුවෙමු තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්න. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.